ඉතින් අපි ටී එකක් හැදුවා. ක්ලයිමේට් එකත් වෙනස් වීගෙන යනවා. ඉතින් අපේ ටෙන්ට් එකත් ගැහුවා. කොහමද? ආයිබෝවන්. මම දිනුක. අද මම ඉන්නේ මාතලේ තියෙන ලස්සනම view point එකක් තමයි කැලෑබොක්ක. ඉතින් මේ ඉන්නේ මම කැලෑබොක්ක view point එකේ. 360 view එකක් පේන කැලෑබොක්ක view point එකේ තමයි මං ඉන්නේ. ඉතින් මගේ ආපන්න ටික බයික් එක උඩ. ඉතින් අද මගේ සංචාරයේ අද රාත්‍රියේ මං ගත කරන්නේ මෙන්න මේ ලස්සන 360 view එකක් තියෙන කැලෑබොක්ක view point එකේ. මේ ගමන කොහොමද මම ආවේ? ඒ වගේ දේවල් ඔයා බලලා එන්න. අන්න අර හරියෙන් ඔන්න ඔහොම ඔන්න ඔහින් ආන් අර කඳු පන්ති වලට එහායින් ඇති දිනුක එයාව හම්බ වෙලා අපි මෙතෙන් ආවේ කොහොමද කියලා බලන්න. ඉතින් ඔක්කොටම සුබ උදෑසනක් කියනවා. මං හිතන්නේ කට්ටිය මට කලින් කැලෑබොක්කට ගිහිල්ලා ඇති මේ වෙද්දි. ඉතින් මම තාමත් ඉන්නේ මාතලෙන් බණ්ඩරපොළ පැත්තට යන්න හැරෙව්වා. දැන් තමා හැරෙව්වේ. ඉතින් පරිසරයේ සුන්දරත්වයත් විඳ මම බැලුවේ හිමීට බණ්ඩරපොළ පැත්තට ගිහිල්ලා අද දවස කැලෑබොක්ක පැත්තේ ගත කරන්න කියලා. පොඩ්ඩක් නතර වෙමු එතන. ඉතින් මගේ ගමන් මාර්ගය වැටලා තියෙන්නේ ඔන්න ඔතනින් ඔන්න ඔහොම ඊට ටික දන්නේ නැහැ. කට්ටියක් උඩ තේ දළු නෙලනවා. බණ්ඩාරපොළ. ඉතින් පල්ලෙහාත් තේ වත්තක් වගේ තියෙන නමුත් සාරවට හැදිච්ච තේ වත්තක් නෙමෙයි. ඉතින් අපි අද ඔහේ යන් එනවා. අර පේන තේ දළු නෙන්න හැටි. ඒ කූඩේ පිටේ බැඳම්. ඔබ එනවා කන්ද උඩින්. මම යනවා කන්ද මැදින් බැදලා තියෙන පාරේ. අත මාර්ගයක් බස් එකක් එනවා. ඊට දෙමු. අන්න ඕකයි. අපි යාලා දිර දීගොම යාලා කළගුණ සලකනවා හෝන් එක. මනුස්සකම. අතරින් කඩායන ලස්සන දිය පාරක්. අම්බෝ උදේ පාන්දර නාන්න තිබ්බනම් කියලා හිතෙනවා. ඉතින් අපි යන්න ඕනේ. අපි සමුදෙනවා ඒ ඇල්ලට. නවත් නොදන්න ඇල්ල. අවසරයි එසේනම් අපිට නැවතත් සංචාරයට. පාඩ තියෙනවා. ඉතින් කඩා හැරෙනවා මං හිතන්නේ තවත් දිය පාරක්. අම්මෝ ඉතින් නවත්තන්න ඕනි.
ඉතින් ලස්සනම ලස්සන view එකක් තියෙනවා මම පෙන්නන්නම්. ඒක පෙන්නන්න නැතුව නිකන් යන්න ලෝබයි වගේ. කොහමද? මේ පැත්තේ සම්පූර්ණ මීදුම් බාලා වගේ තියෙනවා. ඉතින් ඒක නෙමෙයි view එක. අන්න අරක. හම්බෝ කඳු මුදුන් ටිකට මීදුම් බාලා. අනේ මටත් ඒ අතර ඉන්න තිබ්බනම් කියලා හිතුණා. ඉතින් කුඩා දිය පාරක් තියෙනවා. මා වංගුවක නවත්තගෙන ඉන්නේ. වැඩි වෙලා ඉන්න බෑ. ඉතින් මගේ ගමන මිත්‍රයා ඉන්නවාද? ලස්සන view එකක් තිබ්බ හින්දා නැවැත්තුවා. වැලිමිට වංගුව වගේ වංගුවක් තියෙනවා. ඒ වගේම ලස්සන වටපිටාවක් තියෙනවා. ඉතින් හිතුණා අපිට මෙතන නවත්තන්න ඕනි කියලා. දැන් වෙලාව උදේ 8:27යි. wow. ඉතින් මෙන්න මෙතන පොඩිවට පේනවා ගම්මානයක් වගේ. ඉතින් මම ආවේ ඔන්න ඔය පැත්තෙන්. මගේ ගමන් මාර්ගය වෙටිලා තියෙන්නේ ඔන්න ඔහොම ඔන්න ඔය පැත්තෙන්. ඉතින් මේ පැත්තේ ආපු සුන්දර පරිසරයක් පහු කරන් ආවා. ඔයාලා දකින්න ඇති. ඉතින් ක්ලයිමේට් එක වෙනස් වෙන හැටි බලා ගන්න පුළුවන්. wow මේ තියෙන view point එක. view point 360. view point එකට යන්න තියෙන ඔතනින්. දැන් උදේ වෙලාව 9යි ගානක්. ඉතින් අපි බලමු මේ පැත්තේ කොහේ හරි ඇවිදින්න තරක් තියෙනවද කියලා. ඉතින් දැන් මම යන්නේ view point එක පහු කරන් ආවා. දැන්ම view point එකට ගිහිල්ලා වැඩක් නැහැ. ටික හවස් වෙනකම් පොඩ්ඩක් ඇවිදින්න කියලා බැලුවේ. ඉතින් තියෙනවලු ලස්සන දියැලක්. සාරියල්ල. සාරියල්ලට යන්නේ. සාරියල්ලට යන්න මෙතනින් පල්ලෙහා පාරේ යන්න ඕනේ. මේ හැබැයි ඔතන කොන්ක්‍රීට් පාරක් තියෙනවා. පල්ලෙහාට පාර. ටවුන් පාරේ මේ පාර දෙකේ කෙලින්ම යන්න. කිලෝමීටර් කීයක් තියෙනවද? කිලෝමීටර් දෙකක් තියෙනවා හරියටම. මේ කෙලින්ම පල්ලෙහාට යන්න මේ කොන්ක්‍රීට් පාරේම. ඒකලා ඒක මේ මෙහෙම වංගුවක් එක්ක මෙහෙට පාරකුයි බෙදෙනවා. ඒවත් පල්ලෙහාදී. ඒකෙන් දකුණට පැත්තේ යන්න. දකුණට පැත්තේ පාර. හරි. thank you. ඉතින් අර කිව්වට ඉස්කෝලේ පහු වෙනවත් එක්කම මෙන්න තියෙනවා පොඩි පාරක්. අතු පාරක්.
තැනට යන්න තියෙන්නේ. අර ඉඳලා මීටර 200ක් විතර ඇතුළට යන්න ඕනේ. ඔයාලට සද්ද ඇහෙනවා ඇති. අපි යන්. ඉතින් ඔන්න දැන් අපි හැරෙව්වා මේ පැත්තෙන් තියෙන්නේ වත්තේගමින් එනවා නම් අනිත් පැත්ත පාර මාතලේ පැත්තෙන් එනවා නම් කැම්පින් කරන්න ඕන නම් කලින් බුක් කරන්න ඕනි. ඉතින් ඔහොමයි කැලෑබොක්කට යන්න තියෙන්නේ. පොඩි කෝවිදක් තියෙනවා. වතුර නම් තියෙනවා කියලා කිව්වා. ඔය කියලා මම වතුර ටිකක් ගත්තා. ඉතින් දැනටත් වීව් එක මාරම ලස්සනයි. පාර අවුල් ගියා වගේ. ඉතින් අපි ටී එකක් හැදුවා. ක්ලයිමේට් එකත් වෙනස් වීගෙන යනවා. ඉතින් අපේ ටෙන්ට් එකත් ගැහුවා.
කො කොහෙන්ද ඉතින් වට වෙනවා දැන් වෙලාව 3:54යි සීතලයි බලාගන්න ක්ලයිමේට් එක වෙනස් වෙච්ච තරම සම්පූර්ණ මීදුමෙන් වට පේන්නේ කොහෙවත් පේන්නේ නැහැ ඉතින් අපතු දෙකත් ගැලවුව මං හිතුවේ නෑ මේ වෙයි කියලා සීතලයි ඉතින් කැලෑ බොක්කේ අද view එක කොහොමයි පොඩ්ඩක් උඩට යමු උඩ තියෙන ලස්සන view එකක් පෙන්නන්න අම්මෝ කොහමද කොහෙවත් පේන්නේ නැහැ මං ආයේ මෙහෙන් ඕම ආවේ අන්න අර හරියෙන් තමයි එන්ට්‍රස් එක තිබ්බේ එදි මුකුත් පේන්නේ නැහැ පට්ටම සීතලයි අද මගේ ට්‍රැවල් යාළුවා මෙතන තියෙනවා මම පෙන්නන්නම් පුංචි කෝවිලක් වගේ එක්කද අතන අර දේශීරාවේ වතුර වැටෙනවා පල්ලෙහාට ඔයාලට මතක ඇති මේ තමයි මම ඉස්සල්ලාම එනකොටත් මේ හරිය මීදුම් බාල් තිබ්බා හැබැයි අර ටිකේ මීදුම් බාල් තිබ්බේ නෑ දැන් සම්පූර්ණ 360 360 view එකම ඉතින් මම හරිත කන්නේ මේ මතක ඇති කිව්වා මේ වගේ අත්දැකීමක් පිළිබඳව ඉතින් කැලෑ බොක්කට වෙලා පරිස්සමෙන් යන්න ඕන කූණැල්ලෝ ඉන්නවා කොහොම හරි කූණැල්ලෙක් කාලා අද රෑ තනියම අන්න අර ටෙන්ට් එකේ තමයි මං ඉන්නේ රේන් කව එකක් තියෙනවා රේන් කව එක දැම්මේ නෑ රේන් කව එක දාන්න වෙයිද දන්නේ සීතලයි කියලා හිතෙනවා බලමු තව හවස් වෙලා හවසට වැස්සවත් ආවොත් රේන් කව එකක් දාමු ඉතින් ඔන්න කැලෑ බොක්ක අද view එක
ඉතින් එහෙනම් අපේ නූඩල්ස් එක හරි දැන් එනම් බඩ පුරුගමු. මම රට නූඩල්ස් එකක් හදාගෙන කෑවා. ඉතින් දැන් තනියම දැන් නිදාගන්න කියලා යන්නේ. සීතලයි වට්ටම සීතලයි. මොනවාක් අපේ view point එකේ තත්ත්වය. ඉතින් දැන් අත උඩන්න ඕන සීතලයි. ඉන්න බෑ පට්ටම සීතලයි. සාමාන්‍ය දැන් 6යි 9යි. හරි. එහෙනම් අපි අද උඩ යන්කෝ. ඉතින් ඔන්න ඔහොමයි අද මගේ සෝලෝ කෑම්පින් එක ගෙවුනේ. ඉතින් දැන් ටෙන්ට් එකට ඇවිල්ලා ඉන්නේ. දැන් නම් පොඩ්ඩක් සීතල නෑ වගේ රේන් කවර් එකක් දාපු හින්දා. නැත්තම් මාරම සීතලක් තිබ්බේ එළියේ. පොඩි ප්‍රශ්නයකට තියෙන හුලන් සැර වැඩි. ටෙන්ට් එක ගහනවා. ටෙන්ට් එක ගැටලුවක් නම් වෙන්නේ නැති වෙයි. ඉතින් එහෙනම් අපි හෙට උදේට view එක බලමු කැලෑබුක්කේ ලස්සන. එහෙනම් ඔක්කොටම good night. One Tree Hill view point. අපි යන් එහෙනම් One Tree Hill view point